හායි හායි ළමයි. අපි ඉතින් ට්‍රිප් එකක් යනවා. අපිත් එක්ක චූටි සාමාජිකයෙක් යනවා. ඒ අපේ චූටි කුක්කු. එයාගේ නම ස්නෝවි. එයාගේ දඟ වැඩත් එක්ක ඉතින් අපි හිමීට හිමීට වහකෝට්ටට ලං වුණා. මෙයාගේ වැඩේ ඉතින් හපන එක තමයි. ඔහොම ඔහොම ඉතින් අපේ අපේ ගමන හිමීට හිමීට අපි යන්න ඕන තැනට ලං වුණා. ඔන්න අපි වහකෝට්ටේ ආවා. ස්නෝවි නම් ඉතින් අපි ළඟම තමයි. හොරතල් වෙවී ඉන්නවා ඉතින්. මෙයාගේ හොරතල් බල බල ඉඳලා ඊට පස්සේ ඉතින් අපි හිතුවා ටිකක් ඇවිදින්න. ඒ ගමේ තියෙන ලස්සන වැවක්. ඉතින් අපි ඒක බලන් ගියා. ඇත්තටම කිව්වා වගේ මාරම ලස්සනයි ඒ වැව. ඉතින් අපි එතැනට වෙලා ටිකක් ඉඳලා හුලං වැඩි වැඩි ටිකක් කතා කර කර ඉඳලා අපි හිතුවා එතන එහා පැත්තේ තමා තියෙන්නේ වහකෝට්ටේ චර්ච් එක. ඉතින් අපි හිතුවා චර්ච් එකට යන්න. ඉතින් මේ තියෙන්නේ චර්ච් එකට යන පාර. මේ තියෙන්නේ වහකෝට්ටේ චර්ච් එක. දැන්ට අපේ රටේ තියෙන දෙවැනියට ලොකුම චර්ච් එක තමා වහකෝට්ටේ චර්ච් එක. ඔය අහලත් ඇති. මේ චර්ච් එක ඉතින් කැතලික් අයට තමා ගොඩක්ම වටින්නේ. ගොඩාක් හාස්කම් වෙන චර්ච් එකක් මේක. ඉතින් අපි චර්ච් එක ඇතුළට ගිහිල්ලා ප්‍රේ කරලා ටිකක් වටපිට බැලුවා. ඉතින් මාරම ලස්සනයි, මාරම යුනික් ඩිසයින්ස් තියෙන්නේ. ස්ටැචූස් මාරම ලස්සනයි. ඉතින් අපි ඔහොම ප්‍රේ කරලා ඉවර වෙලා අපි ගියා පිටි පන්දම් පත්තු කරන්න. ටික ටික හවස් වුණ නිසා ඉතින් අපි හිතුවා ආයේ ගෙදර යන්න. ආයෙත් ඉතින් අපිට ඒ වැව හම්බුණා. ඔහොම ඉතින් අපි ගෙදර ගියා. ගෙදර ගිය ගමන් ඉතින් ස්නෝවි තමා. ස්නෝවිත් එක්ක ඉතින් හුරතල්ුවේ ඉඳලා අපි ආය හවස අපි ප්ලෑන් කරා ආයෙත් චර්ච් එකට එන්න. මොකද ආන්ටිලා අංකල්ට චර්ච් එකට යන්න බැරි වුණා. ඉතින් ගිහිල්ලා ඉවර වෙලා අපි ගෙදර යන්න පිටත් වුණා. ඒ කියන්නේ කැන්ඩි එන්න පිටත් වුණා. එන ගමන් අපි මාතලේ ශ්‍රී ක්‍රිෂ්ණා ඉන්දියන් රෙස්ටොරන්ට් එකෙන් ඩිනර් අරගෙන ගෙදර එන්න තමා ලෑස්ති වුණේ. ඇත්තටම මේකේ මේ රෙස්ටොරන්ට් එකේ කෑම නම් මාරම රහයි. අපි දෝසේ බිරියානි තමා ඕඩර් කරේ. ඇත්තටම මාරම රසයි කෑම. ඊට පස්සේ ඉතින් අපි කාලා ඉවර වෙලා ආයෙත් ලෑස්ති වුණේ. ඉතින් අපි ඉතින් ගෙදර ආවා. ඉතින් ඔහොම තමයි අපි අද දවසේ ගෙවුනේ. That's it. Thank you. Bye.